शंभो महाबोधि आरक्षा सदा अट्ठारह देवता कुल देवता कुल के दिव्यांगण ये नाग गोत्रिक वाक्य अन्नी अट्ठार धाट देवता कुल अट्ट अमर्च कुला यमति कुल अट अट्ट ब्राह्मण कुला ब्राह्मण कुल अट अट्ट कुटुंबिक कुला केलविपुत्र कुल अट अट्ट गोपक कुला मे गव गोपक की आरक्षक कुल आरक्षक अट अट्ट तरक्ष कुला कुल पत्वा बट बट अने कुल अट्ट कालिंग कुला कलिंग प्रदेश दत्वा उदकाशंट मे ये कुला इलंगट बोधियत पेनिसीम सदा पेमगडीम सदा अट्ट सुवर्ण घटे श्रतरा कलाट अट्ट रजत घटे रिधि कलाट इमिना परिवार मे पिरीवर समग महाबोधि गंगा नाव आरोपित्वा महाबोधि गंगावे नेवट नांगवा सयांपि नगर तो निकमित्व रजतमा तमाद नगरे निग्नी विंजाटवी समतिकम विंध्या के अने खेलयाकने विंध जिमावल यमुना गंगा क्रा विंध्या विंध्या के अने खंदु खेलयाक खेलयाक इकमवा अनुपुब्बेन सत्ते दिवसे इतवटगेन मे सद्दवसा खेलयाने पिलिवेली तामलेत्तिं केन पटुनाक्ने वल तामलेत्ति केन पटुनाट यापा पटुण के अंतरामगे देवनाग मनुषा उलारा महाबोधि पूजा अकांस अंतरमगे देव मनुष्य देवी नाग मनुष्य उषा पूजा कला बोधि राजा भी समुद्र तीरे सत दिवसा महाबोधि तपेत्वा समुद्रे किरवर सदसा महाबोधि तबल सकल दंबदीपे मृदंबदी महाराज्य इकट फेवरवा अदासी पूजा कलावागे दैंग अभी मेके मे त्याग ने आने मे तब अभी बाहर निधान मे आने दैंग मम अट्टकथा निकमटरगे गंग प्रकरण अट्टकथा हा हो ये वर्तन अट्टकथ अट्टकथ परिवर्तन देखा ये वेडाने ये अट्टकथ परिवर्तन शतपहाक वेडाने विभाग पास होती धर्म विनियन गा मेरे शतपहाक वेडाने पदे पदे अर्थ दीर ओ पुराण दीक्षण कस पुराण कुलवा पदे पदे अर्थ दीर मन निकमटा मुखद विभाग धम्म संघन विभाग अट्टकथा के हर गुरु अस मैं पुस्तक पड़ा कुत दखल मंगीर वेलवा आंध्र के पर्वन ये वेडाने ये मुखदे आंधूर विश्वविद्यालय को आंधूर वो यू धर्म विनियदाने धर्म विनीय नुदनकर्ण परिवर्तने की अति वेडाने दें बुद्ध जयंती पोत्तल समारोह दोषारोपण कर बुद्ध जयंती परिवर्तन हा मुद्रुड़ धर्म विनी दूसरे उन्हा परिवर्तने दिन हेम विलाय बलन बुद्धिमत श्रावक्या मेके धर्मारते तेरन वीला बल बल तम उपरी उत्साह तेरवदे दंग अट्ट परिवर्तन तीन कत्ती गीपे धर्म विनी दाने पदे पदे पाली अर्पदेन इधर एकपुट वेडाने धर्मे तीरुंगांड धर्मे पिटिपदिंद धर्मे हितांड धर्मे अनुगमन एकरांड ए अट्टकथा वकिन सतपहाक वेडाने मंगरी बेल वेरगिन मोनवाद मे तीयन्ने कियला दैन निकमट मेम इतला बलांड दैन मम कीवोत् एम गेटलु अन्ने कियला मे अन्ने कथाने कथा तीरुंगांड एच्चर प्रश्नयक् नै दैन अपि कथा गत्तर पस्से दैन पद अटुवाव तीयन्ने ए वगे परिवर्तनय यम मट्टम सार्थक वे नमूत विनय अटुवावक गेमुड़ सूत्र अटुवावक अभिधर्म अटुवावक ओ पदे पदे अर्थ दीडाने बल परिवर्तन योजना करपुआन दाने परिवर्तन करपुआ को दाने पोलना वेदलती ధర్మేన మతి పొడవేనాన్ని మీ ఇందులో తీయండి అట్టకథా పరివర్తన కర్ణాకి వాట పలసి
බාරදුර කාර්තව්‍යයක් මේ පදෙන් පදේ තික්ෂණේ බල බල අර්ථ දුන්නට ඇති වැඩන්නේ. ඒක ඉස්සල්ලාම දැනගන්නට නෑ. ධර්මය විනය දැනගන්නත් ඕනේ. පාලි දැනගන්නත් ඒ දෙකම දැනගෙන කරා නම් හරි. ඒගොල්ල ගොඩක් කරාට පාලි හරියට දැනගෙන නෑ. පාලි දන්නේත් නෑ, සිංහල දන්නේත් නෑ, සංස්කෘත දන්නේත් නෑ, ධර්ම විනය දන්නේත් නෑ. ඉතින් කොහොමද කරන්නේ? පාලි විභාග වලට ඉගෙන ගන්න ටිකයි අපි දන්නවනේ. හිත ඒ විභාග වලට කොච්චර දෙන්නේ කියලා අපි තුව කරානේ වැඩන්නේ. රාජාපි සමුද්ද තීරේ සත් දිවසානි මහා බෝධින් තපෙත්වා රයිතමාත් සත් දවසක් අනුදුර තිර ආරවිතියට ඒක අපි විස්තර කරානේ. ඉදමාස තතියන් ජම්බුදීප රාජ්‍ය සම්පදානම් හෝති. එතකොට කියනවා මේක තමයි දඹදිව රාජ්‍ය ප්‍රදානය කිරීම මේ බෝධියට. තුන්වැනි බෝධි ප්‍රදානය. ඒවා මහරජ්‍යන පූජිත්වා මේ විදිහට මහරජ්‍යෙන් පුද සත්කාර කොට මාගසිරස පාඨම පාටිපද දිවසේ මාගසිර මාසයේ මාස 12 එකක්නේ මාගසිර කියන්නේ. මාගසිර මාසයේ පාඨම පාටිපද දිවසේ පළවෙනි පැලවේ දවසේ අශෝකෝ ධම්මරාජ අශෝක රජතුමා මහබෝධින් උක්කපිත්වා මහබෝධිය ඔසවා ගලප්පමණ උදකම් වෞරුවේ ගලපමණ ජරයට බැස නැවේ බෝධිය පිහිටුවන්ට සලස්වා සංගමිත්තා තෙරණිය පිරිවර සහිතව නැවට නංවා අරිත්ත ඇමතියාට කතාකොට දරුව මම මහබෝධිය තුන් වතාවක් මුළු දඹදිව රාජ්‍යයෙන් පූජා කොට ගෙලක් පමණ උජ්ජලයට බැස මගේ සහායකයාට මගේ යාළුවාට යැව්වෙමි. එතකොට බලන්න ඒ කියන්නේ මේ කියන්න එතකොට මේ රජතුමාට ඇවිල්ලා කියන්නේ. එතකොට මේක අතීත කාලය. ඒක අතීත යැව්වෙමි. සෝපි ඒව මේව මගේ යහළුවාද මේ විදිහටම මහබෝධියට පූජා කරාවා ඉති යැයි ඒතද ඒතං අවෝච මේ කියන්න කියලා කීවා. ඒවන් සහාය ශාසන මේ විදිහට යහළුවාගේ පණිවිඩය දක්වා අරිට්ට කුමාරට දක්වලා කියලා. රේ බෝලව් වතේ කාන්තයෙන් දස බලස සරසරංසි ජාලම් දස බලධාරීන් වහන්සේගේ සවනක් රැස් දැල් ඇති ඇත්තාව මහාබෝධිරුක්කෝ විමුංචමානු රැස් විහිදුවන්නාව මහාබෝධිය ගච්ඡති ගමන් කරයි තඹ පන්නියට යැයි වැඳ ඇඳිලි බැඳගෙන කඳුළු පවත්වමින් කඳුළු වගුරුවමින් හිටියා කියලා. දැන් ඒක දැන් ඉතින් මේ බෝධිය කියනකොට එහෙම වෙනවා කියන්නේ. එහෙමයි දැන් ඒක හැමෝටම වෙන්නේ නැහැ ඉතින්. ඒක ඒ කඳුළු ඇක්‍රෙන්ද ඉතින් බෝධියක් වාගේ දෙයක් වඩන්න නැකොට ඒක බුදුරජාණන් වහන්සේත් එක්ක තියෙන සම්බන්ධය අනුව තමයි ගන්නෙ. බෝසතාණන් වහන්සේ උපන් දවසෙන් පහළ වෙච්ච දෙයක්. අන්න ඒ ආය කාරණා හැම බුදුවරයෙක් මේ වගේ බෝධියක් ඇසුරු ඉසුරු කරයි චතුරාර්ය සත්‍ය අවබෝධ කරන්නේ. අන්න ඒ වගේ කාරණාත් එක්ක ආවට පස්සේ තමයි මේ බෝධියක් වාගේ දෙයක්, ගහක් වාගේ දෙයක්, පූජනීය මේ රුක්ෂයක් වාගේ දෙයක් මෙහෙම වෙන්නේ. මේ ඒ තරමට මිනිස්සුන්ට මේ සංවේගජනක සංවේදී සිද්ධියක් බවට පත් වෙන්නේ එහෙම ගියාට පස්සේ. ශාකකෝ මහබෝධි සමාරෝල්හා නාවා. ඉතින් කියනවා ඒ මහබෝධිය නංවන ලද නැව පස්සටෝ මහරජාස මහා සමුද්ද තරම් පක්කාන්තා. ඒතර කියනවා රජතුමා බලා සිටියදී ඔය පස්සටෝ මහරජ කියලා කියන්නේ සප්තමී අර්ථය ගන්නවා මේ චට්ටි විභක්තියෙන්. පස්සටෝ මහරජස රජතුමා බලා සිටියදීම ආනේ මර්ථ ගැනීමක් තියෙනවා. පස්සන්තස්සේව කියලා කියන්නේ එහෙනම් බලා සිටියදීම. දැන් මෙතන පස්සටෝ මහරජස බලා සිටියදී මහා සමුද්ද තරම් පක්කන්ත මහා සමුද්‍රයේ තලයට බැසගත්තා. පැන්නා කියන්නේ එහෙම දාන්නේ නැහැ ඉතින්. මහා සමුද්‍රයේපි සමන්ත යෝජනං වීච උපසන්ත. ඒතරතර මහා සමුද්‍රයේ තාත්පස යොදුනක් පමණ ඒ මුදුරාල සංසිඳුනා කියනවා. පංචවර්ණානි පදුමානි පොප්පිතානි මේ පස්වර්ණ පියුම් තිබුණා. අන්තලික්කේ දිබ්බානි අහසේ දිවමේ තූරය නාද වුණා. පවජ්ජිස් වැයුණ කියන එක අහසේ
ජලතල රුක්කල් හසේ වගේම ජලයෙහි ගොඩබිම්වල ගස් ආදී සන්නිසිතායි දේවතායි ඇසුරු කරවූ දේවතාවන් විසින් පවත්ිතා අතිවිය උලාරා පූජා හෝසි පවත්වන ලද අතිශයෙන් උදාරව පූජා තිබුණා. සංගමිත්තා තේරීපි සුපර්ණ රූපෙන් සංගමිත්තා තේරණියත් ගුරුලෙවගේ වේසයෙන් මහා සමුද්‍රයේ නා සමූහයා තැති ගැන්නුවක් කියලා කියනවා. තේ සමුත්‍රස්ත රූප තැතිගත්තා වූ ඒ නාගාදී නාගයෝ අවුත් ඒ විභූති ඒ සම්පත්තිය දැක්කර තෙරින් වහන්සේකින් ආයාචනා කරලා මහාබෝධිය නාගභාවනයට ගෙනහිල්ල සත් දවසක් නාගරාජ්‍යයට පූජා කොට නැවත වතාවක් නැවෙහි පිහිටන්ට සැලැස්සුවා. ඒ දවසේම නැව දඹකොළ පාටුනට ගියා. අශෝක මහරජතුමාත් මහාබෝධි වෙන්වීමේ දුකෙන් අඬා වැළපි බෝධිය පෙනට සෙක් මානේ බලා සිට නතර වුණා. දේවානම්පියතිස්ස රජතුමාත් සුමන සාමණේරයන්ගේ කී වචනෙන් මාගසිර දවසේ මාගසිර මාසයේ පටම පාටිපර දිවස්ත්‍රෝප පබුති දැන් හරෙන් පිටත් කරපු දවස් ඉඳලා නෝ කියන්නේ උත්තරද්වාරතෝ උතුරු දොරටුවේ සිට යාව ජම්බකෝල පට්ටනම් දඹකොළ පට්ටන දක්වා මාර්ගයේ බිරිසු කරන්නට සලස්වා අලංකාර කරවලා නගරයෙන් නික්මෙන දවසේ උතුරුදොර සමූපයේ සමුද්‍ර ශාලා භූමියෙහි හිටගෙනම ඒ සම්පත්තියගේ ශ්‍රී විභූතියෙන් මහා සමුද්‍රයේ එන්නා වූම මහාබෝධිය තේරස අනුභාවෙන් දිස්වා තෙරුන් වහන්සේගේ අනුභාවයෙන්ම දැකලා තුටු සිත් ඇත්තේ නික්මි සියලු මාර්ගය පස්වනක් මේ වර්ණ මල් වලින් විසුරුවන්ට සලස්වමින් අතරතුර මල් කණු තබමින් ඒකා එක් දවසකීම දමගලෝ පටනට ගිහිල්ලා සියලු තූර්ය වාදන වලින් පිරිවරණ ලද්දේ මල් සුවඳ ගන්ධාදියෙන් පූජා කරමින් ගෙලපමණ ජලයට බැස බොලව් දසබලධාරීන් වහන්සේගේ සවනක් රැස්වී දෙන විදුවන්නා වූ මහාබෝධි රුක්ෂය පැමිණියේ ඒකාන්තයෙන් පැමිණියේයි පැහැදුළු සිත් ඇත්තේ මහාබෝධිය ඔසවා උත්තමාංගයේ සිරස්මි උත්තමාංගයේ සිරසෙහි පිහිටන්ට පිහිටුවා මහාබෝධින් පරිවාරෙත්ව පිරිවර කොටගෙන ආවා වූ දොළොස් සෝලස ජාති සම්පන්න කුලේ දාසයක් වූ උසස් කුලවලින් යුක්ත වූ අය සමග සමුද්‍රයේ තරණය කොට මහා සමුද්‍රයේ මහාබෝධිය තබා පච්චුත්තරෙත්ව ඉදිරියට ගිහිල්ලා උත්තරිත්ව නැන් පච්චුත්තරෙත්ව තරණය කොට තරණය ටිකක් මොහොතේ ඇතුළට ගිහිල්ලා කියන එකයි. මහාබෝධිය තබා සමුද්‍ර තෙරේ මහාබෝධිය තබා තුන් දවසක් මුළු තම්බපන්ණි දිවයිනෙහි මිරාජ්‍යයම පූජා කළා. සෝලසන්නන් ජාති සම්පන්න කුලාන රාජ්‍යම් විචාරේසි. දාසයක් වූ උසස් වූ කුලයන්ට රාජ්‍ය පිළිබඳ කරුණු ගෙනහැර දක්වන්ට නැත්තම් මේ කීවා විස්තර කරා කියන එක. අතච ඉක්බිති හතරවෙනි දවසේ මහාබෝධිය ගෙන උසස් පූජාවක් කරමින් පිළිවෙලින් අනුරාධපුරයට පැමිණියා. අනුරාධපුරයේදීද මහා සත්කාරයක් කරලා චාතුද්දසී දිවසේ 14 වෙනි දවසේම හවස් කාලයේ මහාබෝධිය උතුරු දොරටුවෙන් ප්‍රවේශ කොට නගර මැදින් ගෞරවයෙන් ගෙන යන්නේ දකුණු දොරටුවෙන් නික්මි දකුණු දොරටුවෙන් පංචධනුසතිකට්ඨානේ යත්ත ඒක යම්කිසි ස්ථානයක් ඔය කියන්නේ දක්ෂිණ ද්වාරතෝ පංචධනුක සතිකට්ඨානේගේ රාජ්‍ය යම්කිසි ස්ථානයක් මේ පංච නැත්නම් වචන අර්ථ ගන්න එක පංච කියන්නේ පහ ධනු කියන්නේ දුණු සතිකට්ඨානේ කියලා එහෙම ගන්න බෑනේ. යම්කිසි සිද්ධියක් වෙච්ච තැනක මේකට ඕනනම් ටීකාවේ අර්ථය දීලා ඇති. එතන යත්ත අම්හාකං සම්මා සම්බුද්ධෝ යම් තැනක අපේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ නිරෝධ සමාපත්තිය සමයද වැඩහුන්සේක්ද එවැගේම පෙර තුම් බුදුරජාණන් වහන්සේලා සමාපත්තියට පැමිණ වැඩහුන්නාහුද
යම් තැනක කපුසන බුදුරජාණන් වහන්සේගේ මහා සිරි මාර බෝධියද කොණාගම බුදුරජාණන් වහන්සේගේ අට්ටික්කානේ නේද? ඖදුම්බර උදුම්බර උදුම්බර වෙන පාළියට අට්ටික්කා බෝධි ගස් රුක්ෂ බෝධියද කස්ස බුදුරජාණන් වහන්සේගේ නුග රුක්ෂ බෝධියද පිහිට බෝධිය පිහිටියේද තස්මින් මහා මේඝ වනු යානස්ස තිලක භූති මේ මහා මේඝ වනු යානයට තිලකයක් බඳු වූ එතන සුමන සාමණේර රස වචේන සුමන සාමණේරන්ගේ කීමෙන් පඨමමේව කත භූමි පරිකම්මේ පළමුවෙම කරන ලද භූමි පිළිසකර කර තැන රාජවත්තු දාර කොට තව තියෙනවා නේද රාජ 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 භූමි දොරටු කොටු ස්ථානයේ රාජ රජුරවන්ට අයත් භූමියක් කියන එක රජුරවන්ට අයත් වූ දොරකොටු ස්ථාන භූමියක මහා බෝධි පිහිටුවන්ට සැලැස්විය කතං කෙසේද කියොත් තානිකිර බෝධීන් පරිවාරයත්වා ඒ බෝධිය බෝධිය පිරිවර කොටගෙන තානි ආගතානි සෝලස ජාති සම්පන්න කුලානි ආවා වූ ඒ උසස් කුලවලින් යුක්ත වූ ඒ කුල රාජවේශං ගන්වින්සු රාජ්‍ය කියන්නේ රජවේශක් ගත්තා කියන්නේ රාජකීය ස්වභාවයක් ගත්තා කියලා කියනවා එතනදී රාජා දෝවාරිකං ගන්නි එතකොට රජතුමා දොරටුපාලයෝගේ ආකෘතියක් ගත්තා කියලා කියනවා සෝලස කුලානි මහාබෝධින් ගහෙත්වා ඕරෝපෙන් මේ 16ක් කුල මහාබෝධියගෙන බැස්සා බසින්ට සැලැස්සුවා මහාබෝධි තේසං හත්තොතෝ මුත්ත සමානාන්තර මේ මහාබෝධිය ඒ 16ක් කුල තිබුණානේ ඒගොල්ලන්ගේ අතින් මිදුණු ගමන්ම සමානාන්තර ඒහා සමගම අසීති හත්තක් පමාණං වේහාසං ගබ්බෝ ගන්ත්වා 80 රියනක් පමණ අහසට පැන නැගී සවනක් රැස් විහිදුවේය රංසියෝ සකල දීපං පත්තරිත්වා උපරි බ්‍රහ්මලෝකං ආහච්ච ඒ රැස් මුළු දඹදිව පැතිර උඩින් බ්‍රහ්මලෝකේ වැදී පිහිටියාහ මහාබෝධි පාටිහාරයන් දිස්වා සංජාතප්ප සාදානි දසපුරි සහස්සාන් මහාබෝධියේ ප්‍රාතිහාරය දැක හටගත්තා වූ ප්‍රසාදය ඇති දසදහසක් පුරුෂයෝ අනුපුබ්බ විපස්සනා පට්ඨපේතා පිළිවෙලින් විදර්ශනා භාවනාව පිහිටවල අරහත්වයට පැමිණි පැවිදි වූහ යාව සූර්යසත්තංගම සූර්යා බැස යාම දක්වා මහාබෝධිය අහසේ පිහිටා සිටියා ආස්තේට ගියේ කල්ලි සූර්යා ආස්තේට ගියලා කල්ලි රෝහිණී නැකතේ රහින නැකත කියලා නැකතක් තියෙනවානේ රහින නැකතෙන් පොළවෙහි පිහිටියා සහබෝධි පතිඨාන බෝධිය පිහිටීමත් එක්කම ඔන්න පංචමිය එක්කම කියන අර්ථය ඒ විදිහේ ඒ වෙලාවේ සිද්ධ වුණා කියන එක ටේක් කියනවා පිහිටීමත් එක්කම නැත්නම් පිහිටීමෙන් උදක පරියන්තං කත්වා ජලයේ කෙලවර කොට ඇති මහ පොළොව කම්පා වුණා පතිත හිත්වා ච පන මහබෝධි සත්ත්ව දිවසානි හිම ගබ්බේ සම්නිසීදී පිහිටා මහබෝධියසේ පිහිටා සද්දවසක් හිම ගැබේ බැස සිටියා බැස සිටියේ ලෝකාස අදස්සනං අගමාසි ලෝකයේ අදර්ශයෙන් නොපෙරෙන බවට ගියා සත්තමේ දිවසේ විගත වලාහක නභං අවෝසි සප්තින් දවසේ පහව වලාකුල ඇති අහස විය චබ්බන්න රහන්සියෝ ජලන්තා සවනක් රැස් බැබලෙමින් පතුරමින් විහිදුනා විහිදුවාහ මහාබෝධිස්ස කන්දෝච සාකායෝච තානි පංචපලානි දස්සින්සු. එතකොට මහාබෝධියේ කඳ අතු ඒ බෝධිඵල ප්‍රකට කරා. දැක්කුවා ලෝකෙට පේන්න තිබුණා එතකොට. මහින්දත්තේරෝ ච සංගමිතත්තේරීච රාජා ච සපරිවාර. මිහිඳු මහරහතන් වහන්සේ සංගමිතා තෙරණියත් රජතුමත් පිරිවර සහිතව මහාබෝධි තානමේ වගමංසු මහාබෝධි ළඟටම ගියා. බොහෝසෙන් සබ්බදීප වාසිනෝ සම්නිපන්දස්සින් බහුතරයක්
මේ ලංකාදීප වාසියේ ඇතින් රැස් වුණා කියලා. රැස් වෙනවා ඉතින් මේක දැන් ඔක දැන් අපි දැන් අද බැලුවොත් එහෙම ඉතින් කියයි ඉතින් එක එක ආගමිකයත් එහෙම එකතු වෙනවා කියලා. ඒක එහෙම නෙවෙයි කියලා තන ගන්න දැන් රජතුමා යොමු වෙන කොට මේ මිච්ච රජතුමා කැපවීමෙන් කරන බහුතරයක් එකතු වෙනවා. අනික ඉතින් අද තරම් අන්‍යාගමිකව දැන් මරක් කළ එහෙම හිටියෙත් නෑනේ. ඉතින් හිටියනම් බොහොම අතලොස්සයිනේ. දෙමළාය තමයි. නමුත් දෙමළායට මේක එච්චර ප්‍රශ්නයක් නෑ. මොකද හේතුව හින්දු ආගමත් ඉන්දියාවෙන් ලැබිච්ච නිසා ඒගොල්ලන්ට ඒක මහ ලොකු දෙයක් නෙවෙයි. ඒගොල්ලෝ දැන් අද වුණත් හින්දුයත්වන්ගේ කොවිලේ තියෙනවනේ බුද්ධ ප්‍රතිමාව. ඒ නිසා ඒක එච්චර ප්‍රශ්නයක් නෙවෙයි. කතෝලිකයත් එයි මඩුයිනේ යත කොච්චර නෝනත් ඒගොල්ලෝ කලාතුරකින් හිටි. ඒ නිසා ඒක ප්‍රශ්නයක් නෑ. බහුතරයක් ගියා කියන්නේ ඒකයි. පස්සෙන් ආවේ તો ඒක තමයි. ඔය 1500 පහේන ආවේ කතෝලිකාගම ඒක තමයි. ඔව්. කතෝලිකාගමක් නැහැ. 1500 පහේ ඉඳලා නේ ඒගොල්ලන්ට පටන් ගත්තේ. හරි. Hindu ආගම තමයි තිබුණා නම් තිබුණේ. Hindu ආයතේ ඒක ලොකු ප්‍රශ්නයක් නේ. මොකද Hindu ඉන්න අහුතර ඉන්න රටින් ආපු දෙයක් නේ. තේසං පස්සන්තානං ඒව උත්තර සාකාතෝ උත්තර සාකතෝ ඒකං පලං පච්චිත්වා සාකතෝ මුච්චි. එතකොට කියනවා දැන් මේ සියලු දෙනා මේ සියලු දිව්‍යසයන් දීපසයන් බහුතරය ගියා කියනවනේ. ඒගොල්ලෝ බලා සිටියේදී මාන බලන්න දැන් ඕක දෙන තේස පස්සන්තස්සේසු ඒව කියලා කියන්න තිබුණානේ. මේ ඉතින් අර සප්තමී අර්ථයේ මේක කියන්නේ කාලාර්ථයේ සප්තමීනේ නේද? දේවේ වස්සන්තේ චෝරෝ ආගතෝ කියලා අර්ථිනේ. ආනේ සප්තමී. නමුත් මේකේ දාලා තියෙන්නේ චට්ටිය. නමුත් අර්ථකනේ සප්තමී විදිහට. ඒ අය බලා සිටින කල්හිම උතුරු පැත්තේ අත්තෙන් බෝධිය උතුරු පැත්තේ අත්තෙන් එක් ඵලයක් මේ ඉදිලා සාකතෝ මුච්චි අත්තෙන් වැටුණා. මිදුණා. තේරෝ හත්තම් උපනාමේසි. ස්වාමීන් වහන්සේ අත දික් කරා. මම මිහිඳු මහ රහතන් වහන්සේ. ඒ බෝපාලය ස්වාමීන් වහන්සේගේ අතේ පිහිටියා. තන්තේරෝ රෝපය මහරජාති. මහරජා මෙන්න මේක රෝපණය කරන්නට කියලා රජතුමාට දුන්නා. රජතුමා ඒක ඇරගෙන රත්තරන් කල්දේරමක උතුම් පස් දාලා සුවඳ තෙත මඩ පුරවල රෝපණය කළා. මහබෝධිය ආසන්නේ තැබුවා වැඩමුකෙක. සබ්බේසං පස්සන්තං පස්සන්තානං ය සියලු දෙනා බලා සිටියදීම රියන් 8ක් පමණ වූ ලපටි බෝගහක් පැන නැගුණා. රාජා තං අච්චරයන් දිස්වා රජතුමා ඒ ආශ්චර්යය දැක අට තරණ බෝධි රුක්කේ සේතාක්ෂත්වයේ පූජිතෝ. ඒ රියන් 8ක් තියෙන තරුණ මේ ලපටි බෝගහ සේතාක්ෂත්වයෙන් සුදු කුඩයකින් පූජා කොට අභිෂේක කර පැන් වැඩුවා. අට තරණ බෝධි අටක් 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 බෝධි අටක් තරණ බෝධි අටක්. තතෝ ඒකං බෝධි රුක්කං ඔය තියෙන තතෝ ඒකං බෝධි රුක්කං ආගමන කාලේ මහා බෝධිනා පඨම පතිට්ඨිතෝ කාසේ ජම්බු කෝල පට්ටනේ රෝපවිංසු. අනේ ඒ අතුරින් එක බෝධියක් ආගමන කාලේ පැමිණේ කාලේ මහා බෝධිය සමග පැමිණෙන කාලේ පඨම පතිට්ඨිතෝ කාසේ අර ඉස්ලාම් පිහිටි ස්ථානයේ දඹකොළ පටනේ රෝපණය කළාලු ඒ පිරිස ඒ අය. ඒකම් තවක්ක බ්‍රාහ්මණස්ස ගාමාධාරේ තිවංක බ්‍රාහ්මණ කියන්නේ එයා තමයි මේ තවක්ක කියලා කියන්නේ. තිවංක බ්‍රාහ්මණයාගේ ගම් දොරටුයි ගමට ඇතුළු වෙන තැන එකක් තෝපාරාමයේ සමීපේ එකක් ඉස්සර නිම්මාන විහාරයේ මේ විහාරයක් ඒක අද මොන නමින් තියෙනවද දන්නේ නැහැ. ඒකම් පටමක සිට එකක් තෝපාරාමයේ ළඟ එකක් සෑගිරියේ එකක් රොහුණු ජනපදයේ මේ කියන්නේ මේ කාජරගාම කියන්නේ කතරගමනේ කාජරගාම කියලා තියෙන එක මේ ඒකම් රෝහණ ජනපදම් මේව චන්දනගාමි සඳුන් ගම කියලා ගමක් තියෙනවා ඒ ගමේ. ඉතරේසං චතුන්නම් පාලානම් බීජෙහි ජාති. ඉතිරි බෝගෙඩි හතරෙන් හටගත්තා වූ මේ ද්වත්තිංස බෝධි තරු සම්බෝධ ද්වත්තිංස බෝධි තරණ රුක්කේ ලපටි බෝගස් යෝජනීයේ යොදුනක් යොදුනක් මානේ ආරාමවල පිහිටෙවුවා. ඒවම් පුත්තනත්තු පරම්පරාවේ
මේ විදිහට පුත්‍ර මුණුබුර පරම්පරාවෙන් හාත්පස මේ දිවයින් වැසියන්ගේ හිත පිණිස සැප පිණිස පිහිටන ලද මහා බෝධි ඇති කලෙහි අනුලා දේවිය 500ක් මේ කාන්ත කන්‍යාවන් සමග එවැගේම 500ක් අන්තඃපුර කාන්තාවන් සමග මාතුගාම සහස්‍රේන සද්දින් ඒ විදිහට මාගමුන් දහසක් සමග සංගමිත්තා තෙරණියගේ සමීපයේදී පැවිදිවි නොබෝ කමල කලකින්ම පිරිවර සහිතම අරහත්වයේ පිහිටියා. අරිට්ඨ ස්වාමින් වහන්සේද රයිත්මාගේ බෑණන් වන්නෝ අරිට්ඨ ස්වාමින් වහන්සේද පංචෙහි පුරිසතෙහි සද්දින් 500ක් පුරුෂයින් සමග තෙරුණාසේගේ මෙතන ස්වාමීන් වහන්සේ වෙලා නැහැ. එතකොට නේද යැව්වේ අවසර දෙන්න කියන්නේ මට ඇවිල්ලා මහාන වෙන්න. එහෙම නේවි පොරොන්දු කරගෙනනේ. එතකොට මේ ස්වාමීන් වහන්සේගේ සමීපේ පැවිදි වෙලා නොබෝ කාලකින්ම පිරිවර සහිත වූයේ අරහත්වයේ පිහිටියා. මේ අතර එක දවසක් මහා බෝධිය වැඳ ස්වාමීන් වහන්සේ සමග ථූපාරාමයට යනවා රජතුමා. දෝරණ ලෝහා මහා ප්‍රාසාද ස්ථානයේ පැමිණියා වූ රජතුමා පැමිණි කල්ලි පුරිසා පුප්පාණි අභිහාරින්සු. එතනට ගියා රාජසේවක පුරුෂ මල් රජතුමා දිහාට දික් කරාලු. රාජා තේරස පුප්පාණි අදාසි රජතුමා ඉතින් අරගෙන ස්වාමීන් වහන්සේට මල් දුන්නා. තේරෝ පුප්පෙහි ලෝහා ප්‍රාසාදට්ඨාන පූජේ ස්වාමීන් වහන්සේ මල් වලින් ලෝහා මහා ප්‍රාසාද ස්ථානය තව හැදිලා නැහැ ස්ථානයට පූජානේ පූජා කළා. මල් භූමියෙහි වැටුණු මාත්‍රෙහි මහා භූමිකම්පාවක් භූමි සෙලසි චංචල වීමක් සිද්ධ වුණා. රජතුමා අහනවා මේ ස්වාමීන් වහන්සේ ඇයි මේ භූමිකම්පාවක් වුණේ කියලා. එතකොට කියනවා ඉමස්මින් මහරජ ඕකාසේ මහරජ මේ ස්ථානයේ සංඝයාට අනාගත කාලයේ පොහොයගේ පිහිටන්නේය. පොහොයගේ වන්නේය. ඒ සඳහා මේ පූර්ව නිමිත්තයි කියලා කිව්වා. රජතුමා නැවතත් තෙ ස්වාමීන් වහන්සේ සමග යමින් අම්බංගනට්ඨාන අම්බ අංගණය කියන මේ ස්ථානෙට පැමිණියා. තත්ත ඉතින් එතනදී අස මේ උන්වහන්සේට වර්ණගන්ධ යුක්ත වූ ඉතාමත් මිහිරි වූ එක අඹ ගෙඩියක් දික් කරා රජතුමාට. රාජාතම් තේරස පරිභෝගත්තා යදාසි රජතුමා ඒක ස්වාමීන් වහන්සේ පරිභෝගයට දුන්නා. තේරෝ තත්ත්වය පරිභුංජිත්වා ස්වාමීන් වහන්සේ එතන මේක වළඳලා ඉදන් එත්තේ රෝපාපෙහි මෙතනම රෝපණය කරවන්ට කියලා කිව රජතුමාට කිව. දැන් එතකොට මේ අඹගෙඩිය කොහොම දීලා තියෙන්නේ? ගෙඩිය පිටින්නේ කපලා දෙන්නද? එහෙම දෙන්නේ නැහැ ඉතින් අර ඒවා ඉතින් මේකේ පිහියක් අරගෙන කපලා මේ ඉතින් කියන්න බෑ මේක කියනකොට නේද? මොකමද කියන්නේ? එහෙම කියන්න තෝ අට කතා කියකෝ නේද? කියලා. රාජාතන් අම්බට්ටින් ගහෙත්ව රජතුමායි අඹ ඇටේගෙන එතන රෝපණය කරන්න සලස්වලා ජලයේ ඉස්සා. එතකොට කියනවා මේ බීජ රෝපණයත් සමගම පටවි සංකම්පි පොළව සැලීමකට පත් වුණා, කම්පා වීමක් වුණා. රජතුමා හැව ස්වාමීන් ඇයි මේ පොළව කම්පා වුණේ කියලා. රාසික මහරජ මේ ස්ථානයේ සංඝයාට අනාගතයේදී අම්බංගර නම් වූ සංඝ රැස්වීම ශාලාවක් සංඝයා රැස්වීම ස්ථානයක් මෙතන මේක වන්නේ කියලා කිව්වා. ඒකට මේ පෙර නිමිත්තයි කියලා කිව්වා. රජතුමා එතන අට පුප්ප මිටි ඕකිරිත්වා මල් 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 මිටි කියන්නේ මල් මුට්ටි කියන අතර ගන්න ඒවා කියන්නේ මල් මිටවල් අටක් දාලා වන්දනා කර නැවත වතාවක් ස්වාමීන් වහන්සේ සමග මහාසෑය පිහිටන තැනට ආවා. එතනදී මේ චම්පක පුප්පාණිකේ සපුමල් මේ රජතුමාට දුන්නලු මිනිස්සු සේවක. ඊට පස්සේ ඉතින් ඒවා ස්වාමීන් වහන්සේට දුන්නා. ස්වාමීන් වහන්සේ චේති අට්ඨාන පුප්පේ පූජේත්වා ඒ මහාසෑය පිහිටන භූමියෙහි මල් පූජා කරලා වැඳා. ඒ කියන්නේ ඒ වෙලාවෙමත් මහ පොළොව කම්පා වුණා. එතකොට රජතුමා ඇයි ස්වාමීන් වහන්සේ පොළොව කම්පා වුණේ? මෙතන තමයි මේ ස්ථානයේ මේ අවකාශයේ තමයි අනාගත කාලයේ බුදුරජාණන් බුදුරජාන් වහන්සේගේ අසදිස මහාසය පිහිටන්නේ කියලා මේ ස්ථානයේ. එතකොට ඒකට මේ හේතු. ඊට පස්සේ මෙයා රජතුමා කියන
මම මේක සකස් කරන්නම් ස්වාමීනි කියලා කියනවා. එතකොට කියනවා මේ මහරජේ ඔබ අවශ්‍ය නැහැ. තුම්හාකම් අඤ්ඤං බහෝ කම්මං අත්ති වේතර තව ගොඩාක් කටයුතු තියෙන මේ ශාසනය සම්බන්ධ තුම්හාකම් පන නත්තා දුට්ටගාමිනී අභයෝ නාම කාර්යස්සති. ඔයත්තගේ මුණුබුරේ දුට්ටගාමිනී අභය එයා මේක කරවන්නේ කියලා කිව්වා. එතකොට දැන් මේ යන රජතුමා කවුද? දේවානම්පියතිස්ස රජතුමා. එතකොට ඊළඟ රජතුමා කවුද? එයාගේ තව පුතා කවුද? දුටුගැමුණු රජතුමාගේ පුතා කවුද? නෑ නෑ, කවුද මේ තිස්ස රජතුමාගේ පුතා කවුද? එතකොට මොනබුරේ දෙවන්නේ? අම්බංග අම්බංගනේ ඕක මෙහෙමයි. දැන් ඉතින් අපට මේවා ගැන කිසිම සැකයක් ඇති කරන්න දෙයක් නැහැ. බලන්නකො ඉතින් දැන් ඔය මේ සම්බ තලාව පහු වෙනකොට මොනවද තියෙන්නේ කියලා. තලාව පහු වෙනකොට තියෙන හරියක් තියෙන්නේ ගල් කණු කටාරම්. ඔය දැන් පොළොවට කොච්චර යට වෙලා තියෙනවද? ඒ යට වෙච්ච වගේ මතු වෙච්ච තරම් බලට ඔය හැරුවොත් එම් මොන තරම් කන්දරාවක් තියෙද? ගල් කණුවේ හරකට පානුවේ බුද්ධ ප්‍රතිමාවත් ඇති. ඉතින් මේ කාලිංග මාගල ඔක සම්පූර්ණ විනාශ කරානේ. මොන තරම් තියෙනවද බලන්න. කොරවක් ගල් කියලා තියයි, වහිරව රූපත් ඇති, එක එක කරාතන්නේ මිහින්තලේ බලන්නකො. ඒ කාලේ සානස්ලාට මේ මේ මේවා මේ මේවා හදලා තියෙන හැටි, මේ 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 සිංහ හදලා තියෙන හැටි ඒවා ගත්තර පස්සේ එතන අර මිහින්තලේ අර චෛත්‍ය ගත එහා පැත්තෙන් තියෙන්නේ දානශාලාව. ඒකේ සම්පූර්ණ වතුර ගලා කියලා මේ සිංක හදලා ඔක්කොම තියෙනවා. එතකොට ගලෙන්න ඒ නිසා මේ මේ කක්වත් අපට මේ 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 වගේ තියෙන සුළු චුට්ටයි කියලා කියන්න පුළුවන්. ඒ තරම් මගේ අම්මේ ඔය පිටර ගැර තියෙන ජාතිය. මේ අනුරාධපුරේ පමණක් නෙමෙයි, පොළොන්නරුවට ගියත් ඒ වගේ, නැගෙනහිරට ගියත් ඒ වගේ, ඔය හැමතැනම එහෙම. ඒ නිසා ඉතින් මේ මේ සිද්ධි පිළිබඳව අපට සැකයක් ඇති කරන්න ඉඩ නැහැ. ඉතින් අපිට ශ්‍රද්ධාව අඩුකම නිසා සැක ඇති වෙයි. නැත්තම් මේවන් ඉතින් ඉතින් එතකොට ඔන්න මේ ඔක්කොමලා තිස්ස බලනකොට නේද? දේවානම් පිය තිස්ස, කැලණි තිස්ස, කාවන් තිස්ස, දුටු ගැමුණු නම් දුට්ට ගාමිනි, ඒක නැහැ සද්ධා තිස්ස. දැන් ළමය පොට තැන්න දේවානම් පිය තිස්ස කියලා මොකක් කියන්න? ඔව් පාරණ නම් කියලා කියන්නේ. ඒත් අඩුයි නේද? එතකොට ඔන්න මේ අතරාජ සචේවන්තේ මයිහන් නැත්තම් අනත්තා කාරිසි ස්වාමීන් වහන්සේ නම් මගේ මේ මොනගොරෙක් කරන්නේ නම් කතන්ගේ මයා මා විසින්ම කරන ලදක් හා සමාන වන්නේය කියලා දවදහත්තම් මේ දොරස්ත්‍රියනකින් යුතු පාසානත් හම්බම් ගල් කණුවක් ගෙනෙන්ට සලස්සල දේවානම් පියතිස්ස රජතුමාගේ මොනබුරු දුට්ටගාමිනි අභයෝනාම දුටුගැමුණු අභයනම්මු කෙනා මේ ප්‍රදේශයේ ථූප ස්තූපයක් කරාවා යැයි අකුරු ලියන්ට සලස්සල පිහිටුවන්ට සලස්සල වන්දිත්වා වැඳර තෙරුණ වහන්සේ හැවා පතිටිතන් නොකෝබන්තේ තම්බපන්නි දීපේ ශාසනං ස්වාමී තම්බපන්නි දිවයිනේ ශාසනය පිහිටියේද? එතකොට කියනවා මේ මහරජේ පිහිටියා තව මුල් බැසගෙන නෑ කියලා කියනවනේ. තව න ඕතරන්ති මූලානි පනාස නතා ඕතර, තව මුල් බැසගෙන නෑ කියලා කියනවා. තවද මුල් බැස ගන්න කියලා. මුල් බැස ගැනීම වන්නේ කවදා වන්නේ වන්නාහුද?
අර එහෙම කියන්න ගියාට පස්සේ අර මේ අර තේරුම ගන්න එක මොකද වාගෙන එනිසා තව කවදා මොල් බැස්සාහු වන්නාහුද මහරජ යම් දවසක තඹපන්ණි දිවයිනට අයත් වූ දිවයිනේ මව්පියන්ට අයත් මව්පියන්ගේ තඹපන්ණි දිවයිනේම හටගත්තා වූ දරුවෙක් තඹපන්ණි දිවයිනේ පැවිදි වෙලා තඹපන්ණි දිවයිනේම විනයගෙනගෙන තඹපන්ණි දිවයිනේ කටපාඩමින් කියන්නේද අන්න ඒ කල්ලි මුල් බැසගත්ත ශාසනය කියලා කියන මුල් බැසගත්තා වූ වන්නාහ ගන්න අත්ති බන්තේ ඒ දිසෝ භික්කු මේ ස්වාමිනී ඒ බඳව භික්ෂුවක් ඉන්නවද කියලා. ඊට පස්සේ කිව්වා මේ මහරජ ඉන්නවා අරිත්තහා මුදුරෝ ඒ කටයුත්තෙහිලා ප්‍රතිඵලයි කියලා කිව්වා. ඉතින් මම මොකද ස්වාමිනිය සඳහා කළ යුත්තේ කියලා. ඔයාට තියෙන මණ්ඩපයක් හදන්න මහරජ මණ්ඩපයක් හදන්නට වටී කිව්වා. එතකොට හොඳයි ස්වාමිනි කියලා මේ රජතුමා මේඝවර්ණාභය සම මේඝවර්ණාභය අභය ඇනතියාගේ පරිවේණාඨානේ වාසස්ථානයේ මහා සංගීති කාලේ මහා සංගායනා කාලයේ අශෝක රජතුමා විසින් කරන ලද මණ්ඩපයකට ආකෘතියෙන් රාජානුභාවයෙන් මණ්ඩප රජතුමාගේ අනුග්‍රහයෙන් නැත්නම් ආනුභාවයෙන් මණ්ඩපයක් කරවලා සබ තාලාවචරේ සියලු පංචතූරයන්ගෙන් සකස පංචතූරයන් සකසක සිප්පේ පාවිච්ච සොකිය සොකිය දක්ෂිල්ප ක්‍රම යොදවල ශාසනස මූලානි ඕතරන් තානි ශාසනයට ශාසනය මුල් බැසගත්තා වූ ශාසනය බලන්නේ මියයි අනේක පුරිසහස පරියුතු නොයේ පුරිස දහස ගණන් පිරවන ලද තූපාරාමයට පැමිණියා කියලා කියනවා. තේන කෝපන සමයෙන් තූපාරාමේ අට්ටසට්ටි බික්කු සහස්සානි සන්නිපතින්සු. ඉතින් ඒ කාලේ තූපාරාමේ අට්ටසට්ටි බික්කු සහ භික්ෂුන් හදලා 68 දහසක් රැස් වුණා. මහා මහින්ද තෙරුන් වහන්සේගේ ආසනේ දකුණු දිශාවට අභිමුඛ කරලා පනවලා තිබුණේ. මහා අරිට්ඨ ස්වාමීන් වහන්සේගේ ධර්මාසනේ උතුරු දිශාවට අභිමුඛ කරලා පනවලා තිබුණා. ඊට පස්සේ මහා අරිට්ඨ ස්වාමීන් වහන්සේ මහින් මිහිඳු මහ රහතන් වහන්සේ විසින් ආරාධනා කරන ලදුව තමාට ගැලපෙන්නා වූ පැමිණියා වූ පිළිවෙලින් පැමිණියා වූ ආසනයේ හිඳගත්තා. මිහිඳු මහ රහතන් වහන්සේ ප්‍රමුඛ 68ක් මහතෙරුන් වහන්සේලා ධර්මාසනයේ පිරිවර කොටගෙන වැඩහුන්නා. කයතුමාගේ මේ බාල සහෝදරයා වූ මත්තාභය තෙරුන් වහන්සේ කියන ස්වාමීන් වහන්සේ දුරග්ගාහෝ හොත්වා ප්‍රධානත්වය ගන්නෙක් වී විනයං ගන්හිසාමිති විනය ඉගෙන ගන්නෙමි යැයි පංච භික්ඛු සතෙහි සද්දින් භික්ෂුන් වහන්සේලා 500ක් සමග මහා අරිට ස්වාමීන් වහන්සේගේ ධර්මාසනයම වටකොටගෙන වැඩහුන්නා. ඉතින් වැඩහුන්නේ කියලා නම් ඉතින් අපි විහාරයට දාලා ගමුකෝ. අවශේෂාපි භික්ඛු සරාජිකා පරිසා සසු භික්ෂුන් වහන්සේලාද රජු සහිත පිරිසද තම තමාට සුදුසු ආසනෙහි හිටියා වුණා. ඊට පස්සේ මහාරිට ස්වාමින් වහන්සේ තේන සමයන බුද්ධෝ භගවා වේරංජයන් වීරදි නරේල් පුචිමන්ද මූලේ ඉති යන විනය නිදානය කිව්වා. බාහිතේජ පන ආයස්මත අරිත්තත්තේ රේන මහා විනය නිදානේ විනය නිදානය ආයස්මත් අරිත තෙරුන් වහන්සේ විසින් කියන ලද කල්ලි ආකාසං මහාවිරවං විරවි ආකාශය මහාඩින් මේ කෑගේ හඬ නැගුවා. අකාල විජ්ජුල්ලතා නිච්චරින්සු නොකල් විදුලි මතු කරා ශබ්ද කළා. දේවතාව සාදුකාර දුන්නා. මහපොළොව ජල කෙලව කෙලවර කොට කම්පා වුණා. මේ විදිහට නොයේ ප්‍රාතිහාර්ය පවත්නා කල්ලි අරිට ස්වාමීන් වහන්සේ මිහිඳු මහ රහතන් වහන්සේ ප්‍රමුඛ 68ක් වූ වෙන්වෙන් වූ සමූහයන්ගෙන් යුක්ත වූ මහතෙරුන් වහන්සේලා ද තදඤ්ඤේහි අට්ටසට්ටි සහස්සේ භික්ඛුයි. එයින් අන්‍ය වූ 860 දහසක් වූ ස්වාමින් වහන්සේලා ද පිරිවරණ ලද පටමකාත්තික පිරිවරණ ලද්දේ පටමකාත්තික පවාරණ දිවසේ කියන්නේ පොහොමේ
පවාරණයෙන් පස්සේනේ කැති මාසේ කාර්තික නෑ නේද නෑ කාර්තික මාසේ පවාරණ හරි කාර්තික මාසේ පවාරණ දවසේ තෝපාරාම විහාරමාජ්‍ය තෝපාරාම විහාරයේ මැද සත්තු කරුණාගුණ පරිදීපකං ශාස්ත්‍රඥ වහන්සේ කරුණාගුණ ප්‍රකට කරන්නා වූ භාග්‍යතුන් වහන්සේගේ අනුසිට්ටි කරාණ භාග්‍යතුන් වහන්සේගේ අනුශාසනාව අනු පිළිපදින්නා වූ කාය කර්ම වාචික කර්ම විපන්දිත විසිරෙන්නා වූ නැත්නම් ඕලාරික වන්නා වූ කාය වාක් කර්ම වින සම්වරය කරන්නා වූ විනය පිටකය ප්‍රකාශ කළේය. විනය පිටකය ප්‍රකාශ කොට යාවතායුකන් තිට්ඨමානව දිව්‍යතිතාවක් වැඩවාසය කරනු ලබන්නේ බහෝනම් වාචිත්ව බොහෝ දෙනෙකුට කටපාඩම් කරවලා බොහෝ දෙනාගේ හිත්වල එක පිහිටන් පිහිටුවලා නිර උපදිසහ උපදි රහිත නිර්වාණ ධාතුවෙන් පිරිනිවන් පෑවා. තේපිකෝ මහමහින්ද පමුකා තස්මින් සමාගමේ ඒ සංඝ සම්නිපාතේ සමාගමේ ඒ මිහිඳු මහරහතන් වහන්සේ ප්‍රමුඛ මේ උතුමෝ අට්ඨසට්ටි මහා තේරා දුරග්ගාහ සමාගතා පච්චේක ගනිනෝ සබ්බේ ධම්මරාජස ශාවකා තීනාසව වසිප්පතා තේ විජ්ජායි දිගෝ විදා උත්තමත්තම අභිඥාය අනුසාසින්ස රාජිනෝ ආලෝකන්දිත්වාන ඔබාසෙත්වා මහින් ඉමං ජලිත්වා අගි කන්දාව පරිනිබ්බින්සු මහේසයෝ. අටසටක් වූ සමාගත වැඩම කළා වූ දුරග්ගාහ ප්‍රධානත්වයේ දරන්නා වූ අටසටි මහා තේරා අටසටක් වූ මහතෙරුන් වහන්සේ නැතවත් දින පල්හැ ධම්මරාජ ශ්‍රාවක බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක වූද පච්චේක ගනි නොසබ්බේ වෙන්වෙන්න පිරිස පිටින් සිටි ඒ සියලු දෙනා වහන්සේම තිරු දෙනා වහන්සේ කීනාසව වසිපත්ත ක්ෂේක රාශ්‍රවැත්තේ නිර්වාණයේ වසීභාවයට පැමිණියේ ත්‍රිවිද්‍යා ලාභී ඉදි කෝවිදා ඉර්දීන්ගේ දක්ෂ වූ උත්තමත්තම අභිඥාය උත්තමාර්ථය දැනගෙන රාජිනෝ රජතුමා දැනගත්තා දැනගෙන අටසටි මහාතේර අටසටක් වූ මහාතේරුන් වහන්සේලා රාජිනෝ අනුශාසින්සු රජතුමාට අනුශාසනා කළහ. ප්‍රඥාලෝකයේ දක්වලා මේ මහකොළව ආලෝක කොට ගිනිකඳු මෙන් බැබලී මහේශේ මහේශින් වහන්සේලා පිරිනුවන් පෑහ පිරිනුවන් පෑවාහුය. තේසම් පරිනිබ්බානතු රේතුමන් වහන්සේලාගේ පිරිනුවෙන් පස්සේ පසු කාලයේ තවත් ඒ ස්වාමීන් වහන්සේලා ගත වැසි වූ තිස්සදත්ත කාලසුමන දීඝසුමන ආදී මහතෙරුන් මහා අරිට්ඨ තේරස්ස අන්තය මහා අරිට්ඨ තෙරුන් වහන්සේගේ අත වැසි වූද ඒ අත වැසියන්ගේද ඒ අත වැසියන්ගේද යන මේ විදියට කියන ලද ආචාර්ය පරම්පරාව ඇති උද උතුමෝ මේ විනය පිටකය අද දක්වා ගෙනාවාහ. එහෙයින් තතිය සංඝාතෝ පණ උද්දං ඉමං දීපං තුමිනි සංගායනාවට මත්තෙහි මේ දිවයිනයට මහා මහින්දාදී උතුමන් වහන්සේලා ගෙන යන ලදී. මිහිඳු මහරහතන් වහන්සේ ඉගෙනගෙන කිසියම් කාලයක් අරිත තෙරුන් වහන්සේ ආදී ගෙන එන ලදී. තතෝ ඊට පස්සේ අද දක්වා ඒ උතුමන් වහන්සේලාගේ අතවැසි පරම්පරාවෙන් යුක්ත පරම්පරාවෙන් වූ ආචාර්ය පරම්පරාව විසින් ගෙන එන ලදී. දැන් ඔන්න අපට අර අවශ්‍ය තැනට එන්න හදන්නේ. තව චුට්ටයි තව තියෙන්නේ අපට දැන් ඔන්න පෙළට එන්න. කත්ත පතිට්ඨිතං යේසං පාලිතෝච අත්තචෝත අනු අත්ත අච්චතෝච නෙවෙයි අත්තතෝච අනෝනං වත්තති මණිඝටේ පක්කිත තේල මිව ඊස කම්පින පග්ගරති ඔන්න කියනවා. එතකොට මේ විනය කියන්නේ කොහෙද පිහිටා සිටින්නේ කියලා අහනවා. සිටියේ කියලා කියනවා. යම් අයට පෙළ වශයෙන් අර්ථ වශයෙන් අඩුවක් නැතුව රත්තරන් කලයක දමන ලද සිංහතෙලක් කියලා නැහැ. එහෙමත් ගන්නට පුළුවන් නේද? එහෙම ගන්න පුළුවන්. සිංහතෙලක් මෙන් ස්වල්පයක්වත් ඉවත් නොවි විසිරෙ වැగిරෙන්නේ නැතුව පවතීද ඒව රූපේසු අදිමත්ත සති ගති දිති මන්තේසු මේ විදිහේ මෙබඳු
අධිකෝ අධිමත් අධිකෝ සිහි ඇති ස්වභාව ඇති ප්‍රඥාව ඇති ලජ්ජියෝ කුකුස් සුළුවරදි කුකුස් කරන්නා වූ සික්මෙනු කැමැත්තා වූ පුද්ගලයින් කෙරෙහි මේ පිහිටියේ යැයි පිට ලද්දේ යැයි දත යුතුයි කියනවා. එනිසා විනය එසේ පිහිටා සිටීම සඳහා විනය ඉගෙන ගැනීමේ ආනිසංස සලකා හික්මෙනු කැමැත්තාව භික්ෂුව විසින් විනය ඉගෙන ගත යුතුයි. తత్రాయం వినయ పర్యాప్తి ఆనిసంసో మే వినయ ఇగిన గెనిమి ఆనిసంస వినయ పర్యాప్తి కుశలోహి పుగ్గలో వినయ ఇగిన గెనిమి రక్ష వో పుద్గలయా శాసనే లబన లద శాసనే పీఠ లబ శాసనేట ఎతుడత్ వెన లద శ్రద్ధావత్ కులపుత్రయాంట మౌపియ తనతుర మౌపియ మౌపియన్ వెనివే మౌపియ వెనివే తదాయత్తాయి దుగన ఏ వినయ ధరయాట బెంది పవతిన్నే නේසම් පබ්බා ජර පැවිදිනාගේ පැවිද්ද උපසම්පදාව වත්පිළිවෙත් ඇවතුම් පැවතුම් දක්ෂතා මේ ඔක්කොම පවතින තදායත්තාහි අර විනය දරහ අහා බැඳී පවතින තදායත්ත කියන්නේ ඒකනේ තදායත්ත වූත්තිතායි කියලා සමහර තැන්වලනේ ඒ කියන්නේ එයට බැඳෙන පැවතුම් නැති බැවින් මෙතන නම් කියන්නේ ඔහුට බැඳුණු පැවතුම් උන්වහන්සේට අයත් බැවින් තදායත්තාහි අපි චාස විනය පරයත්තේ නිස්සාය අත්තුනෝ සීලක්කන්දෝ සුගුත්තෝ හෝති සුරක්කිතෝ. තවදුරටත් කියනවා උන්වහන්සේට විනය හොඳට තියෙන කෙනාට විනය පරයත්තේ නිසා තමන්ගේ සීලස්කන්දය සුගුත්තෝ හෝති සුරක්කිතෝ මනාව ආරක්ෂා වූයේ සුරක්ෂිත වූයේ වෙයි. ඊළඟ කොක්කොච්ච පකතානං පටිසරණං හෝති. අර ශික්ෂාපදේ කැරිලාද මේක කිලුටු වෙලාද ආදී වශයෙන් සැකෑ තියෙනවනේ අචිත්තක ශික්ෂාපද බව තියෙනවනේ. ඒ අයට පිහිට වෙනවා. විසරදෝ සංගමජ්ජේ වහරති. විසරදව සංගමයේදී හැසිරෙන්න පුළුවන්, කටයුතු කරන්න පුළුවන්. ඊළඟට විනයට විරුද්ධ වෙන පසමිතුරන්ට ධර්මානුකූලව නිග්‍රහ කරන්නට පුළුවන්කම තියෙනවා එතකොට. ඊළඟට සද්ධර්මයේ පිහිටීමට යා පැවැත්මට යා පිළිපැදපු කෙනෙක් බවට පත් වෙනවා. දැන් ওই සමහර දේවල් ওই විනයට අපට තියෙන සමහර දේවල් අපට මේ සියලු සියක් කියන්න බැරි දේවල් පවා සමහර එනවනේ නේද? ඒවත්ින් බොහොම දැන් ඔය පිදුරුකොඩ වල ඉන්න අර අම්මා තාත්තා මැරෙන කතා විදිහම අර තියෙන අර කඩුවක් ගෙනල්ලා මේ හොරෙකුට කියලා අනිනවා. හිටිය අම්මා හරි තාත්තා හරි අනිනකොට අනන්තරේ පාප කර්ම වෙනවා. ඉතින් වට කතා කියලා නම් අපිට ඉතින් ඒවා හිතා ගන්නත් බෑ. ඒක හරිදම සාංශවත් කියන්නේ ඒකට ඕක තව ටිකක් හිතන්න ඕන කියලා. වදක චේතනාව තියෙන නිසා වෙනවා කියලා කියනවා. වදක චේතනාව තිබුණාට ඉතින් කොහොමද එහෙම කියන්නේ? මේ නිසා ඒ වගේ තැන්වලදී කර්ම විශ්ය අචින්තනීයයි කියන වචනය එල්ල කරලා කියන්න ගන්නවා. ඒක තමයි බුත්තල මම ඉඳද්දී බුත්තල පින්කමකට ගිහිලා එන එකාස්තුම් කෙනෙක් කියලා මම හේව තමයි පාරිවිද පරාජිකා කියද? 14යි. එහෙනම් 24ක් තියෙන මොනවද කියලා තමයි. පරාජිකා බුදුරජාණන්සේ කියලා තියෙනවා නම් අඩුත් නැහැ වැඩිත් නැහැ හතර හතරමයි කියන 24ක් තියෙන මොකද්ද කියලා අහනවා. ආදී ප්‍රශ්න අහන්නේ. මේ 24ක්ම තියෙනවා කියන ඉවරයි නේ කියලා කියනවා. කල්පනායි දැන් තන හැම තැනදීම අපිට තියෙන්නේ ගරුක ලෞකේසු ගරුකේ තාත්තා ගරුකේ තාත්තා මං ඊටන් විනේ ලක්කණන් කියලා විනේ ධම්මතා කියලා කියන්නේ දරුලවක දෙපැත්ත පේනවා නම් ගරු පැත්ත ගන්න කියනවනේ ඒක විනය ධර්මතාව කියලා. එතකොට කියනවා මේ විනය තියෙන කෙනාට ඕක තමයි ආනිසංස නේද? මේ පෙරෙනුත් තරම් පෙන්නන්නේ පංචමේ භික්ඛවේ ආනිසංසා විනයදරේ අරාර. පොඩිහාමුදුරුවන්ගේ විනය කියලා දැනට චබ්බගේ කට්ටියට ඕක හරියට මේ ෂොක් එකක් වුණානේ. ඔහු ගිහිල්ලා අපිට හුස්ම ගන්නවත් හම්බෙන්නේ අරක වැරදි මේක වැරදි ඕක කැපනේ අර කැපනේ කිය අපිට කියන්නේ අපි ඔක්කොටම දලා විනය විවරණ කරමු කියලා පටන් ගත්තා. ඊට පස්සේ බුදුරජාණන් දොස් කියලා විනය විවරණ කිරීමේ පචිතියක් වෙනවා කියලා මේ විනය ඉගෙන ගන්න කියලා විනය දරයාගේ ආනිසංස කියේ. විනය දරයා කෙරේ පුද්ගලයා කෙරේ පවතින ආනිසංස මොනවාද? තමාගේ සීලස්කන්ධේ මනාව රැකුනේ සුරැකුනේ වෙයි කියලා අර අර පහම තමයි කියන්නේ. යේචාපි සංවර මූලකා කුසල ධම්මා උත්තා භගවතා. එතකොට සංවරයේ මුල් කොට ඇති
කුසලධර්ම මේ භාග්‍යතුන් වහන්සේ දේශනා කරන ලද්දා හුද විනයධාරෝ පුද්ගලෝ විනයධාරී පුද්ගලයා තේසං දායාදෝ. එතකොට අන්න ඒවට දායාද කරුවෙක් වෙනවා මේ ධර්මතාවයට. විනය පිළිබඳව කියන එකට කොටස් අයිතිකාරය වෙනවා. භාග්‍යතුන් වහන්සේ ඒක දේශනා කරලා තියෙනවා. මේක තියෙනවානේ විනයෝ සංවරප්පාය. විනය පිටකේ මොකටද? කයින් වචනේ සංවර වෙන්න. සංවරෝ අවිප්පටිසාරත්තාය. සංවරය මොකටද? හිත විපිලිසර නොවීම පිණිස. හිත නොවිපිලිසරීම මොකටද? හිතේ සතුට ඇතිවීම පිණිස. ඒ කියන්නේ දල සතුට මොකටද? ප්‍රීතිය ඇතිවීම පිණිස. ඒක ඊට වඩා ඉහළයි. ප්‍රීතිය මොකටද? එතකොට කෙලෙස් සංසිඳීම පිණිස. කෙලෙස් දරතාදිය නැතිවීමට සංසිඳීම පිණිස. පස්සද්දී සංසිඳීම මොකටද? සැපය පිණිස කායික මානසික. සැපය මොකටද? සමාධිය පිණිස. සැපතියෙන් දෙපැ සමාධිය ලබන්න ඒ ආධ්‍යාත්මික දිස්කාමි සැපේ. සමාධිය කුමක් සඳහාද? යථාභූත ඥාන දස්සනයි. මොකද සමාහිතෝ භික්කවේ යථාභූතම් පජානාති. හිත තැන්පත් වුණාට පහ තමයි අනිත්‍ය දුක්ඛනාත්ම පංච උපාදානස්කන්ධේ පේන්නේ. ඒතර සමාධිය ඒ සඳහා. දිව්‍ය ලෝකයන් බ්‍රහ්ම ලෝකයන් නෙමෙයි. යථාභූත ඥාන දස්සනම්. ඒ තත්වාකාරයෙන් අනිත්‍ය දුක්ඛනාත්ම දැකීම මොකටද? නිබ්බිදත්තා. ඒතර කලකිරෙනවා. කලකිරෙනකොට මොකද? අබ්බේ සංඛාර අනිච්ඡාති කියලා. නිබ්බිදා විරාගත්තාය. කලකිරීම මොකටද? ආය නොවැළීම පිණිස. නොවැළීම මොකටද? විමුක්තිය පිණිස. කෙලෙස් දුරු කිරීම පිණිස. විමුක්තිය මොකටද? විමුක්ති ඥාන දර්ශනය. ඉක්ුණිසි ප්‍රත්‍යක්ෂා ඥාන සඳහා. විමුක්ති ඥාන දර්ශනය මොකටද? කෙලෙස් නොගැනීම සහිත උපදි නොගැනීම සහිත නිර්මාණ පරිනිර්වාණය සඳහා. ඒත අත්තා කතා ඒද දත්තා මන්තන මේ අර්ථය සඳහායි මේ විනය කතාව මේ අර්ථය සඳහායි විනය සාකච්ඡාව මේ අර්ථය ඇසුරු කොටගෙනයි විනය පවතින්නේ සෝතාවධාන මේ සඳහායි කියන්නේ යදිදං අනුපාදා චිත්තස්ස විමොක්ඛෝ යම් මේ හිත මේ කෙලෙසුන්ගෙන් නොගන්නා එකක් වේද ආනේ විමුක්තිය එනිසා ඔන්න විනය පරයාප්තියේ ආයෝගෝ විනය ඉගෙන ගැනීමෙහි උත්සාහවත් උත්සාහය කළ යුතුයි යෙදීම කළ යුතුයි එතාවතාච යාසා විනය සංවන්න නත්තං මාතිකාට අපිතම් මේ පමණකින් විනය වර්ණා කිරීම සඳහා ඒ මාතෘකා තොමෝ තබන ලද්දීය අන්න ඒ පිළිබඳව තමයි අපට කීවේ උත්තං යේන එකයි යදා දෙකයි යස්මා එකයි යේන ධාරිතං එකයි යේන ච ආබතං එකයි යත්ත පතිට්ඨිතං එතකොට 6යි නේද ඔය ටික තමයි කිව්වේ මෙන්න මේක විදින් තතු ඔය විදිහට අපට කියලා දුන්නා එතකොට යේන යම් කර්ණ යම් තැනකදී යදා යම් කලෙක යස්මා යම් කර්ණ කොටගෙන යේන ධාරිතං යම් අය විසින් මේ විනේ දරන ලද්දේද යේන චාබතං යම්මයි මෙත්තාගුර ගෙනෙන ලද්දේද යත්ත පතිටිතං යම්මයි කෙරෙහි පිහිටියේද ඒතං වුත්තං මේ කියන ලදී ඒතං වත්වා මේ විස්තරය කියලා කොහොමද විදින් නියමාකාරෙන් තතෝ ඒ නියමාකාරෙන් කියලා ඉමිස්සාතාව තව පළමුකොට මේ ගාථාවේ අර්ථය ප්‍රකාශ කරන ලදී විනයස්සච බාහිර නිදාන වන්නනා විනය පිළිබඳව බාහිර නිදාන විස්තර කිරීම තත්තු පරිද්දෙන් නැත්තම් නියම අදහසට අනුකූලව වර්ණා කරන ලද්දී වෙයි. බාහිර නිදාන වන්නනා නික්කිතා. ඉතර විනය පිළිබඳව බාහිරෝය සංගායන ආදී මුල් කොට ඇත්තාව විස්තර කිරීම නිම කරන ලද්දීය. ඔන්න දැන් අපට හෙට ඉඳලා එන්නේ මෙන්න මේ කොටස. කලින්ම නලයිරු පුච්චිමන්ද මූලයේ කියන කොටසින් තමයි පටන් ගන්නේ.